නබිතුමා පැවසුවා සියලුම කල් ක්‍රියාවන් අල්ලාහ් ඉදිරියේ ප්‍රධානය අල්ලාහ් වෙත ප්‍රධානය කරනු ලබන්නේ සෑම සතියේ සඳුදා සහ බ්‍රහස්පතින්දා යන දෙදවස් තුල. ඒ වගේම නබිතුමා තමන් දෛනිකව කරන ක්‍රියාවක් පිළිබඳව මෙලෙස සඳහන් කරනවා එවන් වූ දවසෙහි එවන් වූ එම දෙදවස් තුල මම උපවාසධාරියෙක් වීම ඊ타මත්ම ප්‍රිය කරන ක්‍රියාවක් යනුවෙන් එතුමා පැවසුවා. ඒ නිසා ඔබටත් අවස්ථාව තිබේ නම් සඳුදා වගේම බ්‍රහස්පතින්දා යන දෙදින තුල උපවාසය රැඳී සිටීමට උත්සාහ කරන්න.